ෆ්‍රී චිකන් කොත්තුවක් කන්න යමුද? ඕන අද අපි ආවේ කැෆේ එකකට. මේ තමයි කැන්ඩි රෝඩ් කඩවත තියෙන කැෆේ කැන්ඩි රෝඩ් එක. මෙයාලා එක්ක ගයිස් ඕනම රයිස් එකක් ගත්තොත් චිකන් කොත්තු එකක් ෆ්‍රී හම්බෙනවා. වෙන කොහෙද නේ නිකන් කොත්තු දෙන්නේ? ඔන්න ඒක නිසා මේ චාන්ස් එක නම් මිස් කරගන්න එපා. ඉතින් අද අපි ගත්තා මික්ස් චොප්සි රයිස් එකක්. මේක වුණා 2900ක්. මේ තියෙන්නේ අපිට හම්බුණ ෆ්‍රී චිකන් කොත්තු එක. චොප්සි රයිස් එක ගැන කිව්වොත් මේකට guys chicken, beef, pork, sausage, prawns එහෙමත් ඇඩ් කරලා තමා එන්නේ. රයිස් එකට උඩින් බුල්සයි එකකුත් දාලා තියෙනවා. ඇත්තටම ගයිස් චොප්සි රයිස් එක මාරම රසයි, වෙජිටබල්ස් එහෙමත් මදි නොකියන්න දාලා තියෙනවා. චිකන් කොත්තුව ෆ්‍රී දුන්නට හොඳ ස්පයිසි ගතියත් එක්ක ඒකත් මාරම රසයි. චිකන් එහෙමත් හොඳට ඇඩ් කරලා තියෙනවා. ග්‍රේවි එකකුත් එක්ක හම්බ වෙන නිසා ඇත්තටම වටිනවා ගයිස් මේ පෝෂන් එක. මේ තියෙන්නේ අපි ගත්ත ස්ට්‍රෝබෙරි මොහිතෝ එක. ඒක වුණා 800ක්. මේකත් මාරම රිෆ්‍රෙෂින් ගයිස්. මින්ට්, ස්ට්‍රෝබෙරි, ලෙමන් මේ කොම්බෝ එක මික්ස් වුණාම නිකන් එනර්ජි ෂොට් එකක් වගේ. මේ වැනිලා මිල්ක් ෂේක් එක නම් මාරම රසයි. ඒ වගේම ෆිනිෂින් එකත් මාරම ලස්සනයි. වැනිලා මිල්ක් ෂේක් එකක් කිව්වට බැලූ බැලමට නිකන් ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකක් වගේ. ඒ වගේම ලස්සන ඉන්ඩෝර් ස්පේස් එකකුත් තියෙනවා. ඔයාලට ෆොටෝස් එහෙමත් ගහන්න පුළුවන්. එහෙනම් අනිවාර්යයෙන්ම කැෆේ කැන්ඩි රෝඩ් එකට ගිහින් බලන්න. ගිහින් එන්නම්. බයි බයි.